අද ඔයාලට පෙන්වන්න යන්නේ ඉබේ පැලවුණු කැනස්ස ගහක්. නේ සුද්දෝ? අපි එන එක බලන්න යන්. මේ තියෙන්නේ ඒ මං කියපු කැනැස්ස ගහ. මේක මෙතන හදලා නෙමේ. මේ අවට කොහේවත් කැනැස්ස පැල නෑ. ඔය ඔයගොල්ලන්ට පේනවනේ. කොහේවත් කැනැස්ස පැල නෑ. මෙතන තිබ්බ කැලෑ රොද. ඒකට ගිනි තිබ්බා. ගිනි තිබ්බට පස්සේ මෙන්න මේ කැනැස්ස පැලේ මෙතන හරි ගිහින් තියෙන්නේ. ඒකේ මලත් මේ අනිත් ඒවා වගේ නෙමෙයි අමුතුයි. තව පිපිලා නැද්ද දන්නේ නෑ හොඳටම. ඒත් මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ කැනැස්ස මල. බලන්නකො ගහ. ගහත් ලස්සනයි, ගහ අමුතුයි. කහ ගතියක් තියෙනවා. හදලා නෙමෙයි ඕක. ඉබේම ඔතන පැලවෙලා.